Makas mah deh, ada lagi. Makas mah deh, sebab santai awak. Sebab. Cuba mat deh. Isroi boh mesuti makas mah deh, mata handurin lah tu nanti. Membara tak sih kami tu bawa mata deh no. Apa tu mada bawa mata deh no? Baladakshin apa bawa? Ngan tu ni deh ni. Ini ni baladakshin ini, biji baladakshin khandau ura. Scouting sanggara apa? Pahogi awal tu kihipe ya kadih. Beden kawal samit tu mah ipu dicheda pasai. Paper awari visi dewi ni data. Paper awari visi dewi ni data. Yadina upan dini aite. Api itu mage yam yam nirman elidakua. Bitek pensel ikin nanda. Tawat bintak gahak paturakin nanda, maya urudde tikat Venus madiliyek khala karuwe khamona. Maya ini Marcus Fernando mahatmya. Itu awam mata handu. Nalar dunne, mika mu disa baladakshi sanggame inne Roy Fernando mahatmya. Iden Marcus mahatya hari wisesha kene. Mang tawcet tekin penna nang baladakshi putala dua lata eba ber. Iden maya para Marcus mahatya api kerana nirmana hari mana wisesai, bed pal samit tu mage, baladakshya pare nirmatur tu mage, udukai rupyaak, me surya lokein, menne me uttala kacain, andi nawa, me liye pulusala tamai andi ni, ithing me ke baladakshya oyalat eh, alu tadeki ma, evake me loka baladakshya inte, venama adeki ma kewi. Iting make kataan aye kaya mitumau na aye, mata mitumau handalno dini Mr. Roy. Roy mahatmya, mata kian doko Marcus mahatya, Mr. Marcus mahatya agi ya, luka muka cerah kal dekia lah. Mereka ni Marcus mahatya mata hamuni, anda urdu, sakit tera parane, ya luka. Ya luka mati. Metumat baladakshi, mata ni, negaman kena mata, matu guna ni kalau lensu gini negi lama kita dah kalah. Kau mana umur? Makas mahatya. Iten me badu muttu gana, apat baladakshi anta produk pahadili kerala mana? Nirmana gana apa kata kerem? Negar baita kerana istilah mana me, samanne utchan dekana lelatam ayi me finus, ini mana tentang kohombat. Pone lelak utchan dekulan, dan me ke kalusu tu citra yakni sa. Mungkak sudu warna itu ina lel lak tama, mereka tu sudu sudu. Hah. Itu tapi mereka tu kat sini apa orang kohombal? Mereka paham, finus. Finus lel. Finus lel. Anggal bahagia kita gana kama. Itu kau tu ek, ikat pilihan kalau tiri ni. Oh oh oh, medala gandu ni, medala itu pasi tamae citra anda gandu. Hah. Mena me vidhi hatu tamae, me liya pilih semin, krama en, situ amu matu en. Makas fenalu mahatnya kieno? Mee khalaat kaya ni hero situ am kela. Mee kat atte mo mama danna mee kat hunga kela at kaya sunburni nat kela mee mee ma pirato alal kerana kati no. Hari. Sunburni nat kaya ni, iti mage yalu ekoy patteri weda kerana kene mee mee kat nama kdo na hero situ am kela. Hero situ am. Ini nade mage jai nade hero situ am tama mee kat kaya ni. Muli mo situ mae endagan. Endagan no. Penseling endagan no. Endagan nata mai mee kuccha endagan ni. Oh. Isilah me outline tiga gahagan no me tadap parti tadap tadap tu tiennya tiga me eat pasi me siung miri kerana kote me boh ma meka me mekin tamai me dem me apikat pensilan tadap keran da buluam lawat andino ana usan da buluam meka teva gay tamai meka dem tadap andino ana hari itu me nabi katai nata na tiyan do ni me ah dai deng baladakshi ni meh mai me nabi katai na wacan yang keliat awa Marcus mahatya kian ni, dengan api mereka telaga aje, walau dana wani surya loko ini betul, nah, kami ektera durakadi, ikan nabi kata beri. Itu kota, itu na, dahane beri pulung kala kehun di betul kunci kala walau, bidya kari dewa orang terang kalle. Jadi dengan api mereka cuchan liye, evi dia. Emang ni ada? Oh, oh, oh. Ini nabi kata, dengan mereka nabi kata ini ni, dengan mereka making surya loko ini, nak kota, mereka punyele kehadiran tamai ini. Rasmi ini. Oh. Ia orang pemilih ada kitu yang ada ni, mereka begini mah ayah bedeno. Ia itu na tamai orang nabi kata ini ada. Ha. Ia ikin tamai me line ni ke. Oh. Yang ni. Ha.
එතකොට ඒක උස්පහත් කරලා උස්පහත් කරලා තමන් හරි ගස්ස ගන්න ඕනේ මේක අතේ හුලුව තමයි වැඩ ගන්නේ ඔව් ෆෝකල් පොයින්ට් එකනේ අපි එතකොට මේ ෆෝකල් පොයින්ට් එකෙන් වැඩ ගන්න වැඩ ගන්න කොච්චර කල් වෙනවද දැන් ඔය විදිහට ෆෝකල් පොයින්ට් එකෙන් වැඩ අරගන්න මම ඇත්තෙන්ම මේක මම ඉගෙනගත්තු එකක් නෙමෙයි මමත් මේක රූපවාහිනී වැඩසටහනක දැක්කේ ඒ දවස්වල මම එතකොට මම ලිස්සල හිටියා කොහෙද හිටියේ ඔව් කොහෙද හිටියා ආහ කොච්චර කාලයක් හිටියද අවුරු 3ක් වගේ එතකොට චිත්‍ර ගන්නද එතකොට චිත්‍ර මම සාමාන්‍ය එතකොට යනකොටත් මේ පැන්සලෙන් එහෙම චිත්‍ර අඳින්න හැකියාවක් තිබුණා පොඩ්ඩක් කලාව ඉතින් ඇඟි මට මේක උන්හතලට කලාව ඇඟේ නගනවා ගයනවා වයනවා ඔක්කොම ඉතින් මම කතා කරන්නේ කොයි කාලෙද 82 ආහ ඒ කියන්නේ මේ පිලිස්සුම් චිත්‍රණය පටන් ගත්තේ 82 දෙකේ සුදේකේ කියන්නේ මේ වැඩසටහන දැක්කයින් පස්සේ එතකොට මට මේ ගෙදර මාගාව මේක ඉස්කෝලේ යන කාලේ මේ යාළුවෙක් දීපු එකක් හා හා අවුරුදු 14 දී වගේ හම්බෙච්ච එකක් මේක මට තේරෙනවා ටිකක් මේ ටික් වගේ මේ කාචේ බලන්න කියන්නේ මේක මේ එක්කෙනෙක්ගේ මම ඕක කහපුවාම කිව්වා මට මේ 50000 දෙන්න එකක් ගෙනත් දෙන්න කියලා පුළුවන් එච්චර ගණන්ද කියන්නේ මම දන්නේ ඊට පස්සේ මම මේ කරපු දේ ෆ්‍රේම් එකක් දාගත්තා පොත මම ඉස්සෙල්ලා ඔව් මේක එක පැත්තක අවතල කාචය ඔව් එක පැත්තක උතල කාචය නේ හකුරු බෑව වගේ කුරු බුහුටි හකුරු බෑ ඔව් මොකද මේකෙන් තමයි ලස්සනට ඒක ගන්න පුළුවන් ඔව් දැන් මේකේ දෙපැත්තම අර බණ්ඩිය වගේ තියෙන එකෙන් හරි අමාරුයි හා මේකෙන් හරියට ફોකස් වෙනවා හැබැයි එතකොට මේ කාචය අපි උතල පැත්ත තමයි සූර්යාට මුහුණලා අල්ලන්නේ නාභිගත වෙනවා කිව්වට මේ ඉර මේ තියෙන්නේ මේ ඉර දිහා තමයි අපි බලන්නේ එතකොට අපේ සියුම් පටක හානි වෙන්න පුළුවන් ඇහැ. එතකොට බාලදක්ෂ දුවේ පුතේ ඔයාලා ගෙදර දිහම මේක කරන්න හිතුණොත් මේ චිත්‍රකලාව පුහුණු කරන්න හිතුණොත් මෙන්න මේ වගේ අවකණ්ණාඩියක් පාවිච්චි කරන්න ඕන. මතකද තදා උකණ්ණාඩිය. එහෙම නේද මිස්රෝයි? තදා උකණ්ණාඩිය. තදා උකණ්ණාඩිය. ආ ඒ කියන්නේ මේ වර්ණය තව හොඳට හඳුර වෙන තරමට තුලයි. ඔව් ඔව්. හරියට නිකන් වැල්ලින් කරනවා වගේ කියලා කියන්නේ. ඉතින් මාගස් මහත්තයා දැන් මේ ඉරු පිලිස්සුම් චිත්‍රකලාවට ලංකාවේ ඉතිහාසයක් තියෙනවද නැද්ද කියලා මම දන්නේ නැහැ. මොකද ඔබතුමාගේ අදහස? ඇත්තෙන්ම මේ කලාවට නම් ඉතිහාසයක්වත් නැහැ. දැන් ගාත දෙන්නේ බෞද්ධකෙන් කරන අය නම් ඉන්නවා. ඔව්. බෞද්ධකෙන් කරන්නේ කුච්චන එක තමයි. ඔව්. මේ කලාව මම දැනුවත්ව විතරයි. අමින්ද අපිට පුළුවන් නේ අපේ බාලදක්ෂ කණ්ඩායම් වලටත් ගයි දරුවන්ටත් මේ කලාව කියා දෙන්න මාගස් මහත්තයා ලව හොඳ අදහසක් මොකද හිතන්නේ මාගස් මහත්තයා අපි වැඩමුළුවක් කරමු ඉතින් මතු දවසක ඇත්තෙන්ම හරි ආසයි හේතුව මගේ ඒකයි මම දැනුවත්ව දැනට මම විතරයි මේක කරන්නේ ඔව් ඉතින් මේක ඇත්තෙන්ම මේ මම තනියම අත්හදා බලලා පුරුදු වෙච්ච එකක් නිසා මම ආසයි කාට හරි මේක ඇත්තෙන්ම මේ දැනුම දෙන්න හැබැයි ඉතින් කාචයක් හොයා ගන්න ඕනේ පළවෙනි දෙසියක දැනට තියෙන මෙච්චරයි නේ මෙච්චරයි මාගාව තියෙන්නේ මම දැනට දැකලා තින්නේ මේක කොහෙන්ද හම්බුනේ මං ඉස්කෝලේ යන කාලේ මට ওই යාළුවෙක් අපි එදාසල් පොඩි පිස්සුවක් තිබුණා අර මේ ෆිල්ම් ෆිල්ම් ගෙනල්ලා ඉතින් ඔවා මේ ටෝච් එක ටෝච් එක ඒ ගහලා තියාරට චිත්‍රපටි මට මතක් වෙනවා අපේ ඕවගේ කටිය ගෙනල්ලා ඕවගේ පුංචි කාලේ මේ විජයපත්තරේ මල්මාමා සිතුව මදින පියලුදේ සමරීර මහත්තයාගේ චිත්‍රකලාවේ ආරම්භයේ ඔය වගේ කතාවක් මම අහලා තියෙනවා. නෑ ඒක හරි සාමාන්‍යයෙන් කලාව ඇත්තෙම දැන් කලාකාරයෝ ඉපදෙනවා මිසක උපත්දන්න බෑනේ. ඔව්. ඒකේ යාව පොඩි කාලේදීම තේරෙනවා. ඉතින් මාව ඇත්තෙම හුඟක් වෙලාවට එහෙම තේරුන්නේ නෑ. ඉතින් මම පහු කාලීනව මේවා එලවන්න ගත්තා පස්සේ. මේ මිස් රෝයි දැන් අපේ මේ DP උතුමා බෙන් පව සමිතුමා වාසනාවන්ත වෙලා තිනවා ලෝකෙම ළමයි අතර ළමයින්ගේ වීරයා ළමයි අතර රජු කියලා අපි කියනවා මොකද ළමා ලෝකේ වීරයා ඔව් ඉතින් බෙන් පව සමිතුමා
ගෙත් සිතුවම් විවිධ කලා ශිල්පීන් ඇඳලා තිනවා මීට කලින් විවිධ රටවල් ඉතින් ලංකාවේ මේ නැමියාව හැදෙනවා ඔබතුමා වගේ චිත්‍ර ශිල්පීන් නිසා මොකද හිතන්නේ මිස්ටර් රෝයි මේ අතිජාත යාළුවා ගැන මේ හැකියාව ගැන මමත් හිතනවා මේ බේස්බෝල් සාමිතුමා තම වාසනාවන්ත පුද්ගලයෙක් මොකද ළමා ලෝකේ ජනප්‍රිය පුද්ගලයා වශයෙන් මිලියන 60කට වැඩි ලෝක ජනතාව ලෝකේ ළමා පරපුරක් ශාස්ත්‍රය කරන දකින හැමදාමත් දැන් අවුරුදු ගහනක් පහු වෙලත් මේ තාමත් එතුමාව මතක සටහන් දිනපතා අලුත් වැඩියා කරමින් ජීවත් වෙන කොටසක් තමයි බාලලක්ෂය. ඒ වගේම සාමාන්‍ය ළමයි ගොඩක් වෙලාවට මේ අත්දැකීම් දබරනවා. ඉතින් මං හිතන්නේ බේන් පෝල් සමිතුමාගේ මෙවැනි හිරු එළියෙන් පුච්චලා චිත්‍රයක් නිර්මාණය කිරීම ලෝකෙම පළවෙනි වතාව කියලා වෙන්න පුළුවන් මේ බොහෝ වෙලාවට. බොහෝ වෙලාවට. ඒ ගෞරවය ඔබතුමාට හිමි. ඉතින් අපි මේ සිතුවම තවත් ලස්සනට තවත් ඉතිහාසගත වෙන විදිහට කරමු. ඉතින් ආකාශයේ තියෙන වලාකුළු ඉර වහිලා තියෙන වලාකුළු කවොත් හැමදේම අතර කරන්න වෙනවා తాවකාලිකව. ඔව්. එද්දියා. ඔව්. මේක හිටපු ගම සමහර වෙලාවට තියෙන අර මේ සමහර වහින කාලයට වගේ දිනවා වැහි වලාකුලක් නිකන් මීදුම වගේ. ඒක තිබුණත් අමාරුයි. හා සැර අවුවක් එන්න ඕනේ. ඒ කියන්නේ තදවම අවුවක් තියෙන. තදවුව තියෙන කෙනෙක් අර ගිනියම් මිර කියන්නේ. ඔව්. ගිනියම් මිර තමයි. දවල් 12ට 1ට 2ට කලින් මේ සිතුවම් වලට ඔය හැබැයි ඉතින් ටිකක් කළු වෙනවානේ. මම හිතන්නේ මාර්ගස් මහත්තයා කළු වෙලා තියෙනම අවුවේ හින්දා ලැබෙන්නේ. ඉතින් ඔය ඕක තමයි මටත් තියෙන ගැටලුව. හැබැයි ඉතින් මේ අලු වෙනවයි කියලා මේ කැත වෙනවයි කියලා හිතනනම් අපිට හොඳ ක්‍රිකට් ස්ටීඩියෝ ගොඩක් නැති වෙන්න තිබුණානේ. ඒක ස්ටීඩියෝ ගොඩක් නැහැ එහෙනම්. ඒ කියන්නේ කැපවීමක් තියෙනවා. කැපවීමක් තියෙනවා. අන්නේ ඒකයි. ජනාධිපති බලදක්ෂයෙක් වෙන්නත් කැප වෙන්න එපා. අනිවාර්යයෙන් කැප වෙන්න ඕනේ ලොකු කැපවීමක්. මුතුම බලදක්ෂයෙක් වෙලා ඉඳලා තියෙනවා පුංචි කාලේ. මම ඉස්කෝලේ යන කාලේ මට යන්න හම්බුනේ නැහැ උනාට මම පුතා හිටියා. අහහ පුතාගේ නම උදාන සුරංග කොහෙද පාසල පාසල හඳාන සාන් සෙබස්තියන් දැන් බාලදක්ෂයේ කොහො එක නෑ නෑ දැන් බාලදක්ෂයේ කියලා ඉඳලා ඊට පස්සේ හමුදාවට ගියා දැන් මෙතන බිම තියෙන බෙන්පාල් සමිතුමාගේ චිත්‍රය නිතර බලමින් තමයි මාකස් ෆර්නැන්ඩෝ මහත්තයා මේ විදිහට ලෑල්ල මත චිත්‍රණය කරන්නේ අර ලෑල්ල පුළුස්සන්නේ ඒ නිතර බලන්නේ මාකස් මහත්තයා මේ සිතුවම මේකයි දැන් අපි දැන් මේක අර හිතලා අඳින එකක් නෙවෙයිනේ. ඔව්. ඒ නිසා මේ ගොඩක් වෙලාවට ධාරකේ අඩුපාඩු බලන්න ඕනේ. ඒ බලන්න ඕනේ නිසා තමයි චිත්‍රය තියාගන්නේ. ඉතින් කොහොම නමුත් අපි ස්තුතිවන්ත වෙනවා මාර්කස් ෆර්නැන්ඩෝ මහත්තයාට බාලදක්ෂ ව්‍යාපාරයේ නිර්මාතෘතුමාගේ උපන්දිනයේ දින පෙබරවාරි 22 වෙනිදාට ඓතිහාසික වශයෙන් වැදගත් වෙන සිතුවමක් නිර්මාණය කරන්න විජේ බාලදක්ෂ කඳවුර ඒ වගේම ස්කවුටින් සංගරාවත් එක්ක එකතු වුණාට බොහොම ස්තුතියි රෝයි ෆර්නැන්ඩෝ මහත්තයා මාර්කස් ෆර්නැන්ඩෝ මහත්තයා අපිට හඳුන්වලා දුන්නාට මම බාලදක්ෂකම මේට මම මත දෙනවා අපි ආයෙ දවසක හමු වෙමු බොහොම සුන්දරයි හරි